අයිබෝවන් Google සිංහල YouTube channel එකේ තවත් Excel tutorial එකට ඔයාව අදත් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න හදන්නේ ඔයා office එකක වැඩ කරනවා නැත්නම් ඔයා student කෙනෙක් නම් ඔයා මොනවා හරි data එකක් present කරදී වඩාත් අර්ථාන්විත විදිහට data එකක් present කරන්න දැනගෙනම ඉන්න ඕනි conditional formatting ගැන. ඉතින් මම මුලින්ම කිව්වා conditional formatting කියන function එකේ අදහස තමයි ඔයා මොකක් හරි present කරන data එකක් වඩාත් meaningful විදිහට, ඒ කියන්නේ වඩාත් අර්ථාන්විත විදිහට පෙන්වන්න පුළුවන් විදිහට විවිධ conditions, වෙනත් icon, colors, bars වගේ දේවල් භාවිතා කරන එක. සරල උදාහරණයක් මම කිව්වොත් මම මේ විදිහට අංක ටිකක් මෙතන type කරනවා. ඉතින් මට මෙතනදී අපි හිතමු මම මේක කලව මේ තිබුණා කියලා. නම් මෙතනට 20 මෙතන 30 මෙතන 50 මෙතන 40 මෙතන. ඉතින් ඔන්න ඔය විදිහට තියෙන data set එක වඩාත් අර්ථාන්විත විදිහට පෙන්නද්දි මම හිතනවා මෙතන වැඩිම අගේ red වෙන්න, ඊට පස්සේ අඩුම අකය green වගේ මෙන්න මේ වගේ කරලා තියන්න. ඔන්න ඕ වගේ සහ මැද අගයවල් ටික අපි කහ පාට මෙන්න මෙහෙම කරලා තියන්න පුළුවන් නම් ඔයාට පේනවා නිකන් බලන කෙනාට බලපු ගමන් අයිඩියා එකක් තියෙනවා අඩුම මොකද්ද වැඩිම වෙලා තියෙන්නේ මොකද්ද මැද තියෙන්නේ මොකද්ද කියලා ඉමීඩියට්ලි එයාගේ ඔළුවට මේ අයිඩියා එක යනවා. ඉතින් ඔන්න ඔය දෙයක් තමයි සරලවම conditional formatting වලදී සිද්ධ කරන්නේ. conditional formatting වල අදහස ඔන්න ඔය වගේ සරල දෙයක්. මම නිකමට ඔයාලට example පෙන්නන්න මම ටිකක් data මේ විදිහට type කරගන්නවා. right. conditional formatting option එක තියෙන්නේ වගේ home tab එකේ මෙන්න මේ styles වල තමයි මේ conditional formatting කියන මෙන්න මේ function එක තියෙන්නේ. මම මුල ඉඳලා එක එක function කොහොමද භාවිතා කරන්න කියලා පෙන්නන්න. මම මුලින්ම මේ විදිහට මගේ data set එක select කරනවා. මම යනවා conditional formatting වලට. මම යන්නම් ඉස්සෙල්ලාම මේ පළවෙනි highlighting cell rules කියන function එකට. මෙතනදී කරන්නේ cell එකක් highlight කරලා පෙන්නනවා අපි දෙන condition එක භාවිතා කරලා. මම මේ පළවෙනි එක greater than කියන එක පෙන්නනවා. මම මෙතනදී කියනවා 40ට වැඩි දේවල් condition එක දෙනවා. 40ට වැඩි දේවල් මට highlight කරලා පෙන්නන්න කියලා. මෙතනින් අපි දෙන condition එක select කරන්න පුළුවන්. මෙතන පළවෙනි එක තියෙනවා red fill දුන්නා red විදිහට මේ විදිහට fill වෙනවා columns ටික. නැත්නම් yellow green නැත්නම් මේ වගේ light red fill මේ වගේ දෙයක් අපිට දීලා කැමති විදිහකට මේක අපේ condition එක දෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මම දුන්න condition එක තමයි 40ට වැඩි දේවල් මට highlight කරලා පෙන්නන්න කියලා. දැන් මෙයා මේ විදිහට 40ට වැඩි අංක ටික මට highlight කරලා පෙන්නලා දීලා තියෙනවා. right. මම දෙවැනි option එකට ගිහින් පෙන්නන්නම් conditional formatting වල. දෙවැනි එකත් greater than එකේ අනිත් පැත්ත less than. ඒ කියන්නේ අපි දෙන මොනවා හරි අගයකට එතනින් අඩු අගයවල් ටික මේ විදිහට highlight කරලා අපිට බලා ගන්න මේ less than කියන function එක conditional formatting භාවිතා කරන්න පුළුවන්. ඊළඟ එක තමයි between. ඒ කියන්නේ මොනවා හරි අතරමැද තියෙන අගයවල් ටිකක් අපිට highlight කරන්න. ඒ කියන්නේ දැන් මෙතනදී නම් 30 සහ 70 අතරමැද තියෙන අගයවල් ටික මේ විදිහට මෙයා highlight කරලා පෙන්නනවා. මම ඉක්මනටම යන්නම් ඊළඟ ෆන්ක්ෂන් ටිකත් බලන්න. නැත්නම් equal to කියන්නේ අපි මොනවා හරි හරියටම අගයකට equal අගයක් තිබ්බොත් අපිට ඒක highlight කරලා පෙන්නන්න. මම කියනවා 40 කියන අගය highlight කරන්න කියලා. ඉතින් 40ට හරියටම equal වෙන cell එක මෙයා මේ විදිහට highlight කරලා පෙන්නනවා. මොනවා හරි text contents තියෙනවා නම් highlight කරන එක තමයි මේ text contents කියන අගයේ තේරුම. දැන් මෙතන text content නැති හින්දා මම G වගේ මේ වගේ text content එකක් මෙතනට add කරගත්තා. මම පෙන්නන්නම් ඒක වැඩ කරන විදිහ. conditional formatting මම ගිහිල්ලා මෙතන text content කියන එක select කරොත් අපිට පුළුවන් හරියටම extract text එකකට මොනවා හරි match කරගන්න. මම T අකුර ගහුවට අපේනවා T අකුර තියෙන ඒවා මෙතන highlight වෙනවා. මම G අකුර ගහුවොත් G අකුර තියෙන cell එක highlight වෙනවා. හරියටම text content එකක් find කරගන්න තමයි මේ function එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් එහා ඊළඟ ෆන්ක්ෂන් එක අපිට භාවිතා කරන්න පුළුවන් මොනවා හරි date එකක් ගැන විස්තර දැනගන්න. මම මෙතන data set එකක් add කරගන්නම්. right today. right මම date සම්බන්ධ මෙන්න මේ විදිහට data ටිකක් මෙතනට මේ විදිහට add කරගත්තා.
පෙන්වන්න ෆන්ක්ෂන් එක වැඩ කරන විදිහ මට පුළුවන් yesterday එක හරියටම highlight කරන්න. මෙතන ගොඩක් ලොකු data ගොඩක් මෙතන තිබ්බනම් ඔයාලට බලා ගන්න පුළුවන්. නැත්නම් අද දවසට අදාළ data ටික විතරක් මේ විදිහට today කියන එකෙන් highlight කරගන්න. නැත්නම් tomorrow හෙට එහෙම නැත්නම් මෙතන දීලා තියෙනවා condition last week එකේ this week එකේ මෙන්න මේ වගේ dates ටික dates සම්බන්ධ data highlight කරගන්න condition use කරන්න මෙන්න මේ conditional formatting එක ඔයාට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට තියෙන duplicate value අඳුර ගන්න. මම මෙතන duplicate value මුකුත් නැති හින්දා ඒ කියන්නේ එකම value එක තැන් කිහිපයක තියෙනවා නම් අපිට ඒක අඳුර ගන්න තමයි මේ ඊළඟ conditional format එක භාවිතා කරන්නේ. දැන් ඔයාලට පේනවා මම එකම value ටික මේ උඩයි යටයි තැන් දෙකක තියෙනවා. මම මේ set එක select කරලා conditional formatting වල duplicate value කියන එක okay කරාම ඔයාලට පේනවා මේ විදිහට duplicate value ටික මෙයා highlight කරලා පෙන්නනවා. එහෙම නැත්නම් අපිට මේක අනිත් පැත්තට use කරන්නත් පුළුවන්. duplicate value ටික නැතුව duplicate value ටික unique value ටික විතරක් අපිට identify කරන්න මේ conditional format එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා conditional formatting වල පළවෙනි highlight cell rule කියන එක ඔයාලට පැහැදිලි ඇති කියලා. මම ඉක්මනට මේ යන්නම් දෙවෙනි function එකට. මෙතන තියෙන්නේ top to bottom rules හදන්න. ඒ කියන්නේ top to bottom to top වගේ විවිධ rules විවිධ පෙළ ගැසීම් වලට හදන්න තමයි මේක තියෙන්නේ. මම එකක් දෙකක් example පෙන්නන්න. top 10 item එක මම select කරාම මෙතන වැඩිම value තියෙන මම top 5 කියන ගොඩක් icon නැති හින්දා වැඩිම value තියෙන icon පහ මේ විදිහට item පහ මේ විදිහට line පහ මේ විදිහට highlight වෙලා තියෙනවා. මේකම අනිත් පැත්ත මෙතන ඔයා මොනවා හරි use කරනවා නම් percentages මේ දෙවෙනි එක use කරන්න පුළුවන්. නැත්නම් මේ විදිහට ඉලක්කයක් තියෙනවා bottom 10 item use කරනවා. bottom 10 නෙමෙයි bottom 5 or 3 දෙනවා. ඒ කියන්නේ අඩුම value තියෙන values තියෙන columns මේ විදිහට මෙයා highlight කරනවා. මම තුනක් දීලා තියෙන කියන්නේ අඩුම value තියෙන item තුන මෙතන මේ විදිහට select කරනවා. right මම ඉක්මනට මේ යන්නම් ඊළඟ function එකට. above average or below average එක use කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි දෙන මොනවා හරි average එකට අඩුවෙන් තියෙන හෝ average එකට වැඩියෙන් තියෙන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ data set එකේ average එක වඩා බැලුවොත් පේනවා. සාමාන්‍යයෙන් 45 50 වගේ තමයි මේක average එක තියෙන මේ data ටික. ඉතින් එතනින් උඩ ටික තමයි මේ විදිහට highlight ලා තියෙන්නේ. මේකේ below above average එක මේකම below average එක ගත්තොත් average එකට වැඩිය අඩුවෙන් තියෙන data ටික මෙතන highlight වෙනවා. ඉතින් conditional formatting වල පළවෙනි option දෙකෙන් ඔය ටික තමයි සිද්ධ කරන්නේ. මම යන්නම් ඊටු ටිකට මම යන්නම් මේ data bar කියන ඊළඟ function එක ගැන කියලා දෙන්න. මෙතන පුළුවන් අපි දෙන value එකට දැන් ඔයාලට පේනවා මෙතන text values මේ ඉලක්කම් ටිකක් තියෙන මොනවා හරි අගයමන් ටිකක් තියෙන්නේ. අගයන්ට අදාළව මෙන්න මේ විදිහට bar generate කරන්න bar එකකින් මේ අගය අඩුද වැඩිද කියන එක පෙන්වන්න වඩාත් අර්ථාන්විත විදිහට data එක පෙන්වන්න මෙන්න මේ conditional format එක භාවිතා කරන්න. ඉතින් ඔයාලට පේනවා වැඩිම අගය තියෙන cell එකේ දිගටම මේ bar එක ඇවිත් තියෙනවා. අඩුම අගය තියෙන එක අඩු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ data bars කියන conditional formatting එක භාවිතා කරන්නේ. මම ඒකත් එක්කම color scale එකට යන්න. color scale එකෙත් මීට සමාන දෙයක්මයි කරන්නේ. මෙතනදී පුළුවන් color scale එකක් use කරන්න. ඒ කියන්නේ color එකක් භාවිතා කරලා අඩුම අගය වැඩිම අගය වගේ දේවල් ටික අපිට identify කරගන්න. ඒක තමයි මේ color scale කියන එකේ. ඔයාලට මේ more rules එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් කැමති විදිහට මේ colors change කරගන්න. ඔයාලට කැමති colors දෙන්න. green සහ red දෙනවාට පේනවා. ඉතින් green සහ red වලට අදාළ විදිහට මෙතන data එක වෙනස් වුණා. ඉතින් ඔය color scale එකේ more rule වලින් ඔයාලට පුළුවන් කැමති විදිහට මේ condition ටික apply කරගන්න. right මම යන්නම් ඊළඟ function එකට. icon set කියන එක මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ values වලට අදාළව මොන හරි icon set එකක් use කරන්න. ඒ කියන්නේ මෙහෙම සරලවම කිව්වොත් අපි හිතමු වැඩිම value තියෙන අයට මේ වගේ උඩට තියෙන ඊතලයක්, average තියෙන අයට මැදට තියෙන ඊතලයක් සහ අඩු අයට මේ වගේ red color අඩු ඊතලයක් වගේ direction එකක් use කරන්න මේ විදිහට පුළුවන්. ඒ වගේම තමයි මොනවා හරි shape එකක් මෙතන භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. red yellow වෙන traffic light system එකක් වගේ මොනවා හරි shape එකක් භාවිතා කරලත් ඔයාගේ දත්තවලට වඩාත් අර්ථාන්විත පෙනුමක් දෙන්න මෙතෙන්දී පුළුවන්. නැත්නම් මොනවා හරි indicators මේ වගේ warning indicators, correct indicators, question mark indicators මේ වගේ දේවල් use කරලා indicator මගිනුත් ඔයාගේ data වලට අර්ථාන්විත බවක් දෙන්න මෙන්න මේ indicators කියන function එකෙන් ඔයාලට පුළුවන් icon set එකේ තියෙන මේ rating function එක ගොඩක් වෙලාවට භාවිතා කරන්න මොනවද rating එකක් කියන වැඩිම rate pitch අඳුර ගන්න අඩුම rate pitch අඳුර ගන්න මේ වගේ rating කියන මොන හරි parameter එකක් use කරන් ඒක represent කරන්න මෙන්න මේ
icon set එක ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඔයාලට මේ signal කණු වගේ තියෙනවා, star marks තියෙනවා, මේ වගේ මොනවාරි shape එකක් fill වෙන විදිහට තියෙනවා. ඉතින් මේ ratings කියන function එක භාවිත කරලත් ඔයාලට පුළුවන් මේ icon set එක භාවිත කරලා conditional format එකක් add කරගන්න. මම example මෙන්න මේ function එක add කරලා පෙන්නන්නම්. ඔයාලට conditional formatting වලින් මේ icon set එකේ more rules කියලා ඔයාලට මෙතනින් ඔයාගේ condition එක වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ මෙතන icon set එක වෙනස් කරන්න, condition එක වෙනස් කරන්න වගේ දේවල් කරන්න පුළුවන්. මම මෙතන number කියලා හරියටම දෙනවා. මම දෙනවා මෙතන 30ට සමානයි හෝ වැඩි නම් green වෙන්න, yellow වෙන්න සහ මෙතන අඩුයි නම් red වෙන්න කියලා මෙන්න මේ වගේ ඔයාලට පුළුවන් ඔයාගේ condition එක ඔයා දෙන condition එක මෙතනදී ඕන විදිහට වෙනස් කරගන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ number එක පේන්නේ නැති වෙන්න මේ විදිහට icon එක විතරක් පේන්න මෙතනදී ඔයාලට පුළුවන් මේක set කරගන්න. ඒකට මෙන්න මේ show icon only කියන function එක ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඒකට ඔයාලට පේනවා මේ විදිහට පේන්නේ icon එක විතරයි. ඔයාගේ value එක මෙතනදී පේන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ conditional formatting කියන function එක භාවිත කරන්නේ. ඔයාලට මෙතනදී අලුත් rule add කරන්න, මේ තියෙන rule එක clear කරන්න, නැත්නම් මේ manage rule එකේ ගිහිල්ලා ඔයාලට පුළුවන් එකකට වැඩි rules ගානක් වුණත් මේ එක data set එකක් උඩට apply කරන්න. ඉතින් මේ විදිහට තමයි මේ conditional formatting කියන function එක භාවිත කරන්න. ඉතින් මුලින්ම කිව්වා වගේ අර්ථාන්විත විදිහට data present කරන්න නම් ඔයාලා මේ conditional formatting කියන function එක දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ ගැන හිතන දේ කමෙන්ට් එකක් දාන්න, ප්‍රශ්නයක් තියෙනවා නම් මේකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න, අලුත් දෙයක් දැනගන්න ආස කෙනෙකුට මේක share කරලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.